ethical hacking වලට මොකද්ද හොඳම OS එක? කාලිද පැරද්ද? තෝරා ගැනීමක් කරන්න ඕන නම් මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේදී අපි Parrot OS එක ඉන්ස්ටෝල් කරනවා. හැබැයි අන්තිමට අපි මේ දෙකෙන් මොකද්ද හොඳ? ඒ කියන්නේ කාලිද පැරද්ද කියලාත් කතා කරනවා. මේ වීඩියෝ එකෙන් අපි දෙවෙනි ප්‍රශ්නයකට උත්තර හොයන්න යන්නේ. මොකද දෙවෙනි ප්‍රශ්නේ? දැන් ethical hacking ඉගෙන ගනිද්දී ඔයාලට මුලින්ම ඕන වෙනවා හැක් කරන්න මොනවා හරි OS එක. අපි ඉතින් ගොඩක් වෙලාවට තෝරගන්නේ කාලි. හැබැයි දැන් අලුතෙන් තව ඔප්ෂන් එකක් අපිට තියෙන ඒ තමයි Parrot OS එක. දැන් ගොඩක් වෙලාවට අපිට මුණ දෙන ප්‍රශ්නේ මේ දෙකෙන් මොකක්ද අපි පාවිච්චි කරන්නේ? කවුද හොඳ? හරිද? එතකොට දැන් මේ කවුද හොඳ කියන එකට උත්තරය දෙන්න තමයි මම මේ වීඩියෝ එක හදන්නේ. ඉස්සරහට මම දාන වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා all click කරලා notification on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට බලන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකේදී Parrot OS එක ගැන කතා කරන. ඒ වගේම අන්තිමටම අපි බලමු කාලි සහ Parrot OS එක අතර තියෙන පොඩි වෙනස්කම් ටිකකුත් චුට්ටක් බලමු. හරිද? බලලා අපි ethical hacking වලට අපට ගැළපෙන OS එක තෝරගමු. හොඳයි. මුලින්ම අපි මේ දෙකේ වෙනස්කම් චුට්ටක් කතා කරලෙමු. මම කරලා තියෙන වැඩේ මම ඔන්න Google search එකක් දාලා තියෙන කාල් Linux ගැන ඊට පස්සේ Parrot OS එක ගැන මේ පැත්ත search එකක් දාලා තියෙනවා. හරිද? මේකේ පොඩ්ඩක් මෙහෙම පැත්තට ගියොත් Google අපට විස්තරයක් දෙන පැත්තෙන් හරි මේ දෙකම ගැන. හරිද? මේ දෙකම බලන්න හොඳට මේ දෙකම Debian base OS දෙකක්. හරිද? ඒ කියන්නේ Debian තමයි මේක kernel එක විදිහට පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට Debian base OS දෙකක් නම් මේ දෙකේම අර අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන Linux command ටික පාවිච්චි කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ වෙනස්කමකට තියෙන්නේ මේ OS එක develop කරන්නේ offensive security ලා. ඒලා ගැන ඉතින් මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. මේ ethical hacking ශාස්ත්‍රයේ යම් තරමක් හරි දෙයක් දන්න කෙනෙක් අනිවාර්යෙන් මෙයාලා ගැන දන්නවා. ඊට පස්සේ මේ Parrot OS එක develop කරන මේ Lorenzo ප්‍රමුඛ Parrot development team කියන අය තමයි develop එක කරන්නේ. හරි ඊට අමතරව මේ දෙකම 2013 නිකුත් වෙච්ච OS දෙකක්. කාලි 2013 මාර්තු මාසේ නිකුත් කරලා තියෙනවා. Parrot OS එක 2013 අප්‍රේල් මාසේ නිකුත් කරලා තියෙනවා. මාසික වෙනසයි තියෙන්නේ. ඊට පස්සේ තියෙන ප්‍රධාන වෙනස තමයි මේ දෙකේ තියෙන desktop environment. ඒතර කාලේ default පාවිච්චි කරන XFCE සහ Genome මේ දෙකෙන් ඕන එකක් අපිට තෝරගන්න පුළුවන්. ඊට අමතරව KDE පාවිච්චි කරනවා. හරිද? හැබැයි Parrot ටිකක් වෙනස්. එයා default main desktop environment එක සහ KDE Plasma කියන desktop environment එක පාවිච්චි කරනවා. ඊට අමතරව එයා XFCE වලට support කරනවා. ඒ වගේම මේ දෙකම open source. හරිද? නොමිල ගන්න පුළුවන්. source code එකත් ඔයාලා නොමිල ගන්න පුළුවන්. එහෙනම් මේ දෙකම open source. හොඳයි. වැඩේ පැහැදිලි ඇති. එහෙනම් ඔනවා තමයි වෙනස්කමකට තියෙන්නේ. කවුරු හිතන් ඉන්නවනම් මේ Parrot කියන එක අලුත් එකක් කියලා. එහෙම අලුත් එකක් නෙවෙයි ඒක. ඒක කාලි වගේම තමයි පරණ OS එක. හරි. අපි එහෙනම් Parrot ගැන මෙතනින් අහන්න කතා කරමු. හොඳයි එහෙනම් වැඩේ පටන් ගන්න හදන්නේ අපි ඔන්න Parrot OS කියලා අපි Google search එකක් දැම්මා. එනවා අපට parrotsec.org කියලා Parrot OS එකේ වෙබ් අඩවිය එනවා අපට. අපි මේ සයිට් එකට ගියොත් ඔයාලට මේ වගේ page එකක් බලා ගන්න පුළුවන්. හරිද? මේකේ download කියලා link එකක් තියෙනවා. අපි ඒක click කරුවට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ page එකකට යයි. හරිද? ඊට පස්සේ මෙතනින් අපිට version එකක් තෝරන්න, edition එකක් තෝරන්න ඕන. හරිද? දැන් වැඩේ මෙහිමයි. Parrot OS එකට version 3ක් තියෙනවා. ඒකෙන් මේ IoT and cloud appliances කියලා තියෙනවා. cloud එකේ virtual machine එකක් තියෙනවා. ඒකට install කරන්න පුළුවන් appliances එකක් තියෙනවා. ඒක අපිට වැඩක් නැහැ. දැනට පස්සේ කාලේ පාවිච්චි කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපිට තව දෙකක් තියෙනවා. home edition එක සහ security edition කියලා. මේක home edition කියලා කියන්නේ සාමාන්‍ය එදිනෙදා පාවිච්චියට ගන්න හදපු OS. ඒ කියන්නේ මෙයා බර අඩු සාමාන්‍ය Ubuntu වගේ විදිහට තමයි මේකත් හදලා තියෙන්නේ. හරිද? home edition එක. හරිද? ඉතින් මේකේ අර අපට ethical hacking වලට පාවිච්චි කරන්න අවශ්‍ය tools මොනවද install කරලා නැහැ. ඒකින් අපිට මෙයාගෙනුත් වැඩක් නැහැ. ඊට පස්සේ ඉතුරු වෙන කවුද අපිට? මෙන්න මෙයා security edition එක. හරිද? මේ security edition එක තමයි පාවිච්චි කරන්නේ penetration test වලට. එහෙම නැත්නම් මේ ethical hacking වැඩ වලට අපි පාවිච්චි කරන්නේ. මෙන්න මේ Parrot වල තියෙන security edition එක. හොඳයි. ඒතර අපි මේ link එක click කරුවට පස්සේ ඔයාලා ආයි යනවා මෙන්න මේ වගේ page එකකට. මේක හරහා අපිට download කරගන්න පුළුවන්. හැබැයි එහෙම කිව්වා කියලා දඩබඩාස් ගාලා මේක මොනවද download කරන්න යන්න එපා. පොඩ්ඩක් මේක චුට්ටක් විස්තර කරලා දෙන්නම්. මෙතන තියෙන desktop environment දෙකක්. එකක් made desktop environment එක. මෙතන තියෙන KDE Plasma desktop environment එක. හරිද? මේ දෙකෙන් ඕන එක download කරගන්න පුළුවන් ඔයාලට. හැබැයි මම මේ දෙකෙන් එකක්වත් මේ download එක බටන් එක click කරන්න යන්නේ නැහැ. මම කරන වැඩේ මම මේකතනින් වැඩියෙන් කැමති KDE Plasma එකට. ඒක හින්දා මම මේක තෝරගත්තා. තෝරගෙන මම මේව click කරන්න මෙන්න මෙතන තියෙන try the virtual appliance කියලා එකක්. දැන් මේකයි වැඩේ. හරිද? මම මේ Parrot OS එක install කරන්න යන්නේ virtual machine එක. ඒ virtual machine එකක් හදාගන්න පුළුවන් virtual box පාවිච්චි කරලා. හරිද? ඔයාලා virtual box ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් virtualbox.org කියන site එකට යන්න. ගිහිල්ලා මේ නිල් පාට බටන් එක click කරලා virtual box Windows host එකක් නම් ඔයාලා ඉන්නේ Windows 10 වගේ එකක් නම් ඒකට download කරගන්න. download කරලා install කරගන්න. එහෙම install කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ
virtual box manager එක බලා ගන්න පුළුවන්. හරිද? මේක පාවිච්චි කරලා තමයි අපි මේ virtual machine එකක් හදලා ඒකට තමයි Parrot install කරගන්න යන්නේ. හොඳයි එහෙනම් අනිවාර්යෙන් ඔන්න virtual box install කරගෙන අපි එතනින් එහා ඊටු ටිකට යන්න. හරිද? ඒතර මම කොතරද නැවැත්තුවේ? හරි. ඔන්න එහෙනම් මම ඔන්න desktop environment එක තෝරගත්ත KDE plasma එක මම යනවා එහෙනම් try the virtual appliance කියන එක click කරනවා. click කරුවට පස්සේ ඔයාලා load වෙනවා මෙන්න මේ වගේ page එක. හරිද? මේ page එකේ ආයෙත් ඔයාලට බලා ගන්න පුළුවන් අර edition දෙකම. OVA home කියලා එකක් තියෙනවා OVA security කියලා තියෙනවා. හරි දැන් අපි කියවනේ home කියලා කියන්නේ සාමාන්‍ය අර Ubuntu වගේ අපිට නිකන් එදිනෙදා වැඩ ටිකට විතරක් දීලා තියෙන Parrot OS version එක කියලා. ඒක අපිට වැඩක් නැහැ. අපිට ඕන මෙන්න මෙයා security version එක. හරි එහෙනම් ඔන්න මෙන්න මේක තමයි දැන් අපි download කරන්න යන්නේ. හරිද? එතන ඉතින් option දෙකක් තියෙනවා. torrent එකක් විදිහට download කරගන්න පුළුවන්. නැත්නම් ඉතින් direct download කරගන්න පුළුවන්. මම කරන්න යන වැඩේ direct download කරගෙන මම මෙයා click එකක් දුන්නාට පස්සේ මෙන්න මේ වගේ Parrot OS එක download වෙන්න ගන්නවා. හරිද? මේක tar file එකක් විතර තමයි මට මතක. මේක gigabyte 5.5ක විතර ධාරිතාවක් තියෙන file එකක්. හරිද? ඒක හින්දා ඔය night data එහෙම ඉතුරු වෙලා තියෙනනම් පාවිච්චි කරුවට කමක් නැහැ. එහෙනම් ඔන්න මේ විදිහට මම මේක download කරගෙන මම මෙයා cancel කරලා දාන්නම්. හරිද? download කරගෙන මේ පැත්තේ මෙන්න මේ තියෙන්නේ මම download කරගත්ත අර tar file එක. මේක අපිට open කරන්න පුළුවන් ඔය 7zip වගේ මෘදුකාංගයක් පාවිච්චි කරලා මම මේක 7zip වලින්ම open කරනවා right click එකක් දීලා 7zip open archive කියලා. හරිද? ඊට පස්සේ මේ වගේ file තුනක් පෙන්නනවාට මේක අපි unzip කරගන්නවා. හරි එහෙනම් මේ ටික ඔක්කොම select කරලා අර තියාගෙන ඔයාලා virtual machine එක install කරන්න හිතන් ඉන්න folder ඇතුලේ හරි එහෙම නැත්නම් ඔයාලා කැමති ඕනම තැනක හරි මේක unzip කරගන්න. ඒ කියන්නේ මේ ඒ folder ඇතුළට දැන් මම පාවිච්චි කරන folder මම හදාගත්ත folder මෙන්න මේ Parrot OS 4 කියන එක. ඒකම තමයි මේ පැත්තෙන් open කරලා තියෙන්නේ. මම කරන වැඩේ මේ ටික අදගෙන ගිහලා මේකට අතාරිනවා. එතකොට මේක unzip වෙනවා. හරිද? මම මේ විදිහේ කරන් තියෙන මේක චුට්ට වෙලාවක් යනවා. ඉතින් විනාඩි දෙක තුනක් යන වැඩක්. ඒකෙන්ද මම උන කලින්ම unzip කරලා තියාගත්තා. හරි. එහෙනම් ඒ වැඩේත් හරි. ඊට පස්සේ අපිට මේ folder ඇතුලේ මෙන්න මේ file තුන තමයි වැදගත්. මේක පාවිච්චි කරලා අපිට පුළුවන් මේ virtual machine එක install කරන්න. ඉතින් ඒ වැඩේට ඔයාලට ක්‍රම කිහිපයක් තියෙනවා. ඔයාලට පුළුවන් ඕන මෙන්න මේ OVF ෆයිල් එක ඩබල් ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් virtual box වලට ගිහිල්ලා මේක import කරන්න. හරිද? ඒතර මම කරන වැඩේ අනර import කරන වැඩේ තමයි මම කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරිද? ඒතර මම කරන්නේ ෆයිල් වලට ගියා import appliance click කරලා. ඊට පස්සේ මේ වගේ window එකක් මතුවෙනවා. මේකේ මේ file කියන තැන අපි select කරන්න ඕන අර අපි unzip කරගත්ත file තුනෙන් එකක්. OVF ෆයිල් එක. හරිද? එහෙනම් මම මෙයා click කරනවා. ක්ලික් කරලා මම යනවා මගේ ෆෝල්ඩර් එකේ මෙන්න තියෙන Parrot OS 4 කියන එක. ඒකට ගිහිල්ලා මෙන්න තියෙන OBF ෆයිල් එක මේක select කරලා මම open click කරනවා. හරි ඊට පස්සේ next button එක click කරනවා. හරිද? ඔන්න බලන්න settings ටික තියෙන ඔක්කොම මෙයා RAM එක 4GB අල්ලන්න හදන්නේ. CPU core 4ක් අල්ලන්න හදනවා. ඊට පස්සේ මෙතන මේ බලන්න තව දෙයක් තියෙන machine base folder එක මගේ auto select වෙලා තියෙනවා. ඔයාලගේ මෙහෙම select වෙලා නැත්නම් ඔයාලා මේ Parrot OS එක install කරන් ඉන්න හිතන් ඉන්න තැන. ඒ කියන්නේ අර අපි unzip කරගත්ත ෆයිල් තියෙන තැන වෙන්න ඕනේ නැහැ. හරිද? ඔයාලා කැමති ඕනම තැනක් ඉඩ තියෙන drive එකක හොඳ තැනක් තෝරලා folder එකක් හදලා ඒ folder එක තමයි මෙතෙන්ට දෙන්න ඕනේ. ඊට පස්සේ හද folder එකට select කරගන්න පුළුවන් මේ ඉතයි click කරලා others click කරලා දැන් මම හැදුවේ pen testing lab කියලා මෙන්න මේ folder select කරලා select folder දුන්නා නම් ඒ folder එක මෙතෙන්ට base folder එක විදිහට set වෙනවා. ඒතර මේ folder ඇතුලේ තමයි Parrot OS එක install වෙන්නේ. හරි ඊට පස්සේ අපි import button එක click කරනවා agree කරනවා. මෙතනින් එහාට මේක ටිකක් වෙලා යනවා install වෙන්න. හොඳයි ඔන්න Parrot OS එක install වෙලා ඉවරයි. දැන් ඉතින් මට මේක start කරන්නයි තියෙන්නේ. හරිද? මෙන්න Parrot security කියලා තියෙනවා virtual machine එක. මම මෙයා select කරලා click කරලා start button එක click කරනවා. හොඳයි එහෙනම් ඔන්න Parrot OS එක සම්පූර්ණයෙන්ම load වුණා. හරිද? දැන් කාලේ වලදී චුට්ටි වෙනස්කම් ටිකක් ඔයාලා දකින්න පුළුවන්. හරිද? මෙතන මේ menu button එකක් තියෙනවා. ඒ වගේ menu එකක් ගන්න පුළුවන් අපිට. ඊට අමතරව මෙතන application කියලා එකක් තියෙනවා. ඒක හරහා අර වගේ menu එකක් ගන්න පුළුවන්. කාලේ වල තිබිච්ච සමහර දේවල් මේකෙත් ඉතින් තියෙනවා. හරි. දැන් ඉතින් install කරගත්තට පස්සේ ඔයාලා දකින්න ඇති මේක කිසිම password එකක් නැහැ. කෙලින්ම හුටුස් ගාලා අර user කියන account එකේ දරබඩාස් ගාලා log වෙනවා. ඒ කියන්නේ අපිට අනිවාර්යයෙන්ම ඉස්සෙල්ලාම පළවෙනි දේ password එකක් දාගන්න. එහෙනම් අපි ඒක කරගමු. ඉතින් ඒක කරගෙන අපිට terminal එක ගන්න ඕන. මේක terminal එක මෙන්න මෙතන පේන්න තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මේ menu එකට ගිහිල්ලා search එකක් දැම්මම terminal කියලා. මෙතන terminal ගණනාවක් දකින්න පුළුවන්. මේ terminal එක තියෙනවා root terminal තියෙන හැම කියලා terminal app ගණනාවක් දකින්න පුළුවන්. හොඳයි. මම මෙතන මේ terminal එක ගන්න යන්නේ. හරිද? ඊට පස්සේ අපි දැන්ට ඉන්න ඔන්න user කියන account එකේ තමයි අපි ඉන්නේ. අපි මේකේ
පාස්වර්ඩ් එක වෙනස් කරන්න අපි අනිවාර්යෙන් sudo account එකට යන්න ඕන. root account එකට යන්න ඕන. හරිද? root account එකට යන්න අපි දන්නවා කරන්න ඕන වැඩේ sudo su කියලා ගහුවනම් වැඩේ ඉවරයි. අපි එහෙනම් sudo su කියලා ගහනවා. ගහලා ඉවර enter එකක් දෙනවා. ඊට පස්සේ ඔන්න පොඩි අවුලක් තියෙන්නේ user කියන account එකේ password එක ගහනවා. දැන් අර log වෙනකොට නම් user කියන account එකේ password එක අපි පාවිච්චි කරුවේ නෑ. හැබැයි user කියන account එකේ password එකක් තියෙනවා. ඒක tour කියලා තමයි තියෙන්නේ. හරි TOOR. හරිද? එච්චරයි. හරි. එහෙනම් ඕනද අපි root account එකේ ඉන්නේ. දැන් root account එකේ ඉන්නවා කියලා කියන්නේ අපිට password එක වෙනස් කරන්න පුළුවන්. අපි දන්නවා PASSWD පාවිච්චි කරන්න පුළුවන් password එක වෙනස් කරන්න. ඊට පස්සේ අපි වෙනස් කරන්න user account එක වෙන්නේ user කියන account එක. හරිනේ? ඊට පස්සේ ඔන්න අපි end එකක් ගහනවා. අලුත් password එක ගහනවා. මම ගහනවා ඒක. හරි. වැඩේ හරි. password එක update වෙලා තියෙන්නේ. වැඩේ එතනින් ඉවරයි. හොඳයි. එහෙනම් ඔන්න ඒකත් හරි. ඊට පස්සේ ටර්මිනල් එක ක්ලෝස් කරලා දාමු. ඊට පස්සේ අපිට මේකේ version එක බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතන චුටි කොටුවක් තියෙනවා. මේකේ ක්ලික් කරුවොත් අද අපිට එන system monitor එකක් බලන්න. මේ system monitor එකේ Parrot OS එක ගැන විස්තර ටික ඔක්කොම වගේ තියෙනවා. හරිද? කාලි version එක තියෙනවා. desktop environment එක තියෙනවා. ඊට පස්සේ RAM ඒම සම්බන්ධ විස්තර දෙන්න. ඊට පස්සේ අපිට ඕනම් processors බලන්නත් පුළුවන් මේකේ. හරි. දැන් වැදගත්ම දේ මම කියන්න යන්නේ දැන් කාලි වලයි Parrot වලයි තියෙන වෙනස. හරිද? කාලි වලයි Parrot වල මහ ලොකු වෙනසක් නැහැ. මේ දෙකම පාවිච්චි කරන්න pen testing වලට. හරිද? හරි. ඊට පස්සේ මේ දෙකම Debian base මම ඒක කලින් කිව්වා. හැබැයි චූටි ප්‍රශ්නයකට තියෙන්නේ කාලි ටිකක් lag වෙනවා කියලා කියන්නේ ටිකක් හිමින් තමයි වැඩ කරන්නේ. හැබැයි ඊට සාපේක්ෂව මේ Parrot OS එක බොහොම ඉක්මනට වැඩ කරනවා. වේගෙන් වැඩ කරනවා. හරිද? ඒ වගේම කාලි වලට RAM එක සාමාන්‍යයෙන් 1GB අඩුම RAM එක 1GB ඕන. හැබැයි Parrot වලට මෙගාබයිට් 320ක් තිබුණොත් ඇති කියලා තමයි කියන්නේ. හරිද? ඊට පස්සේ hard disk එකේ space එකත් එහෙමයි. කාලි වලට 20GB ඕන. හැබැයි Parrot වලට 16GB තිබුණොත් හොඳටම ඇති. ඔය වගේ පොඩි වෙනස්කම් ටිකක් තියෙන. ඊට අමතරව tools ගැන කියනවා නම් කාලි වල තියෙන tools ටික ඔක්කොම ඒ විදියටම Parrot වලත් තියෙනවා. හැබැයි කාලි වලට වැඩිය Parrot වලදී ටිකක් වැඩියෙන් tools ටිකක් එයාලා අන්තර්ගත කරලා තියෙනවා. ඒ කියන්නේ Parrot වල තියෙන tools ප්‍රමාණය වැඩි. හොඳයි. එහෙනම් දැන් ඔයාලට තෝරා ගැනීමක් කරන්න පුළුවන් ඔයාලගේ system එකේ. ඒ කියන්නේ ඔයාලගේ කාලි හරි Parrot OS හරි දාන්න හිතන් ඉන්න system එක. ඒකේ තියෙන පිරිවිතර ප්‍රමාණය RAM එක අඩුද? hard disk එකේ space එක අඩුද? ඒ වගේ දේවල් මත පදනම් වෙලා ඔයාලට කාලි තෝරා ගන්නවද Parrot තෝරා ගන්නවද කියන එක තීරණයකට එන්න පුළුවන්. හරිද? RAM එක එහෙම අඩු නම් ඉතින් Parrot වගේ OS එකකට යනවා නම් වැඩිය හොඳයි. හරිද? හැබැයි RAM එක අඩුම තරම 8GB හෝ ඊට වැඩි ප්‍රමාණයක් තියෙනම් කාලි හොඳයි. හරිද? ඊට පස්සේ personal preference එක බලපානවාට ඔයාලා කැමැත්තත් බලපාන ගොඩක් අය කැමති කාලි වල වැඩ කරන්න. හැබැයි වර්තමාන වෙද්දී සමහරව ගොඩක් වෙලාවට කාලි වලින් move වෙනවා Parrot වලට. හරිනේ? ඒක ඉතින් පෞද්ගලික කැමැත්තත් බලපානවා. හොඳයි. එහෙනම් මේ දේවල් ටික ගැන මොනවද ප්‍රශ්න තියෙනම් කමෙන්ට් කරන්න. ඒ වගේ මගේ Discord channel එකත් එක්ක එකතු වෙන්න. මම වීඩියෝ එකේ description එකේ දාන්න link එක. වීඩියෝ එක නවත්තන්න ගන්න තා චූටි දෙයක් අමතකුණා මට. මේක shut down කරන වැඩ වලට කරන්න පුළුවන්. මෙන්න මේ menu icon එක click කරලා මේ තියෙන්නේ power button එක click කරලා මෙතනින් shutdown තේරුවා නම් ඔක shutdown වෙනවා. එහෙනම් වීඩියෝ එක මෙතනින් ඉවරයි. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්න. ජය වේවා.